හෙලෝ හෙලෝ මචන්ලා. ඉතින් ඔන්න අද මම ගෙනාවේ උඹලට ඔය මේ කොල්ලෝ වගේක් මට කිව්වා අඩෝ හෙඩ් ගහන්න බෑ බං, මේ ඔළුවට යන්නේ නෑ, ඔළුවෙන් උඩ ඩ්‍රැග් වෙනවා, ඔළුවේ මේ ඇගේ හිටින්නේ නෑ ඒම් එක, ඒ වගේ ඒවා කිව්වා. මේ ඒ ප්‍රශ්නෙට තමා දැන් මං මේ ඔය එකක් ගෙනාවේ. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න, චුට්ටක්වත් ස්කිප් කරන්න බෑ එපා. මේ උපරිම මේ මට මං දන්න උපරිම දේවල් ටික කියලා තියෙන්නේ. මට ගොඩක් දේවල් අමතක වුණා. මේ මට ඔයාලා කමෙන්ට් එකක් දාන්න, ඒක තේරුම් නැත්තම් මං ඒ දේවල් ටිකත් එක්කම තව වීඩියෝ එකක් දාන්නම්. මේ දැන්ට ඔය වීඩියෝ එක බලලා මේ තේරුම් ගන්න පුළුවන් නම් තේරුම් ගන්න, තේරෙයි අනිවාර්යෙන්. මං තේරෙන විදිහට තමා කිව්වේ. මේ හෙඩ් ගහන්න ඔය ඔළුවට ඒම් එක හිටින්නේ නැති අයට තමා මං වීඩියෝ එක ගෙනාවේ. මේ එහෙනම් දැන් වීඩියෝ එකට ගිහිල්ලා බලමු වීඩියෝ එකක්. හරි මචං, ඉතින් ඔන්න ඔය මම රෙකෝඩ් එකක් දාගෙන තිබ්බේ. ඒ වෙලේ මට වොයිස් එක දාගන්න බැරි වුණා. මේ රෙකෝඩ් එක දාගන්න පුළුවන් වුණේ මචං මේ මගේ ඔය ෆෝන් එක පොඩ්ඩක් ලැග් වෙනවා. මගේ අනිත් ෆෝන් එක නෑ. මේ මේක පොඩ්ඩක් ලැග් වෙනවා. මේ හිමීට පොඩ්ඩක් ලැග් වෙවි තමයි මම වීඩියෝ එක කරගත්තේ. ඒ අස්සේ මචං පින් එකත් යනවා. මේ එන සීන් ගොඩක් තියෙන්නේ. මේ අපි එහෙනම් දැන් වීඩියෝ එකට යමු. මේ උඹලා මචං ඔය සෙන්සිටිව් එහෙම ඔක්කොම 200ට දාලා ඔය එක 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 විදිහට දාලා ගහනවා. ඔය පෙලක්කුන් එහෙම ඔය කවුරු හරි කාගේ හරි ස්ට්‍රීමර් කෙනෙක්ගේ සෙන්සිටිව් එහෙම දාගෙන ගහනවා මචං. ඒ එහෙම දැම්මා කියලා බං මේ හෙඩ් ගහන්න බෑ හරිද? මේ උඹලට ෆෝන් එකට ගැලපෙන එකක් ඒවැ දාගන්න බං. මේ ඒක ගැන තමා මං අද කියන්න ආවේ. මේ අපි එහෙනම් දැන් බලමු කොහොමද කරගන්න ඕනේ කියලා. තමන්ගේ ෆෝන් එක ට්‍රස්ටඩ් වෙන විදිහට හදන්න ඕනේ. ගේම් එකේ සෙටින් වලට ගිහින් බං සෙන්සිටිව් වලට යන්න ඕනේ. ඊට පස්සේ ඔය ජෙනරල් එක 200ටම දාන්න එපා. පොඩ්ඩක් 195 ඒ වගේ ගණන් වලට දාන්න. හරිද? ඊට පස්සේ මචං රෙඩ් ඩොට් එක හරිද? ඒක උඹලා ඔය චුට්ට චුට්ට මේ අඩු කර කර බලපන්. උඹලට හෙඩ් වදිනවද නැද්ද? දැන් අපි නිකන් ඔය 111ට දාලා බලමුකෝ. දැම්මහම මචං ඔන්න ඔහම ගහන්න පොඩ්ඩක් හිටහන් ලැග් වෙනවා. හරිද? එනම වදයක් මේක. හරිද? ඔහොම ගැහුවම පොඩ්ඩක් බං ඔය ඔළුවෙන් උඩ ඩ්‍රැග් වෙනවා. එහෙම එහෙම සීන් තියෙනවා පොඩ්ඩක්. හරිද? ඇගේ හිටිනවා ඒම් එක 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 සීන් අර බිත්ති උඩින් යනවා. ඔන්න දැන් නම් කනවට ඔළුවක් ගන්න හිර වුණාද මන්දා. ඒක නිසා වැදුනා. හරිද? ඔහොම ඔහොම ඉතින් අනම් මනම් සීන් ගොඩක් තියෙනවා. හරිද? මගේ ෆෝන් එකට බං මේ ඔහොම ඔහොම හදලා හදලා මේ හදාගත්තා බං සුපිරි සෙන්සිටිව් ටික. මගේ ෆෝන් එකට ගැලපෙන්නේ මං රෙඩ් ඩොට් එක 153. හරිද? ආයෙ ඉතින් මේ ඔලු නම් ගැහුව හැකි සුපිරියට. මගේ ෆෝන් එකට 153 ගැලපෙන්නේ. මං ඔයාලට දාලා පෙන්නන්නම්. මේ ෆෝන් එක ලැග් වෙනවා බං, නැත්තම් වීඩියෝ එක හොඳට කරන්න තිබ්බා. පොඩ්ඩක් ෆෝන් එක ලැග් වෙනවා. මේ මතක් කරනවා ආයේ සබ්ස්ක්‍රයිබ් කරලා පොඩි සපෝට් එකක් දියන් එයා 2K වලට යන්න. මේ තව චුට්ටයි ඕනේ. ඔය තියෙන මචං ඔලු යනවා. මට ඔය ගාන තමයි සෙට් වෙන්නේ. හරිද? ඔහොම ගැහුවම ඔලු යනවා ඇගෙන් උඩට. ඇගේම ඒම් ලොක් එකත් හිටිනවා. මේ ඔළුවෙන් උඩ ඩ්‍රැග් වෙන්නෙත් නෑ පොඩ්ඩක්වත්. පේනවනේ. කොහොම ගැහුවත් ඇඟට හරි වැදෙනවා මචං. හරිද? ඔය තියෙන්නේ මගේ සෙන්සිටිව් ටික. අනිත් එක තමා මචං මේ ඔබලා ඔය ෆයර් බටන් එක ඩ්‍රැග් කරලා ගහපන්. ඔය පෙලක්කුන් ඉන්න ඔන්න ඔහොම මිරිකගෙන මිරිකගෙන යනවා. එතකොට ගහන්න බෑ. ඒම් එක ලොකු වෙනවා කියන්නේ කොහොමත් ඇගේ හිටින්නේ නෑ. හරිද? මේ වන් ටැප් ගහන්න පුරුදු වෙන්න ඕනේ. ඔන්න ඔහොම ෆයර් බටන් එක උඩ ඩ්‍රැග් කරලා ගහපන්. හරිද? මට හයේ චොටි නම් බෑ බං ඉබෝ තිබ්බට මේ නිසා ගහලා තේරුමක් නෑ හයේ චොටිය. එතන මං ආතල් එකට ගැහුවේ. මේ ඔහොම ඉතින් වදිනවා ඔලු සුපිරියටම. හරිද? ෆයර් බටන් එක තමයි දෙවෙනි එක. උඹලා ඇඟිල්ල ගානට ෆයර් බටන් එක තියාගනින්. හරිද? ඇඟිල්ලට වඩා ලොකු කරගන්න එපා. ඒ ටික තමයි කියන්න ඕනේ. ඊට පස්සේ මෙතන අර ඩිෆෝල්ට් අරවා මේවා තියෙන්නේ. ඒක ඩිෆෝල්ට් වලට දාගනින්. ඒම් ප්‍රයිවසි ඒවට දාන්න එපා. හරිද? මගේ නම් ඉතින් 153 තමයි හරියන්නේ. උඹලට මචං ඔය හරියන සෙන්සිටිව් ටික ඔය චුට්ට චුට්ට අඩු කර කර වැඩි කර කර බලපන්. හරිද? එහෙම එහෙම හදාගත්තට පස්සේ ඉතින් වාසි ඉතින් හදාගත්තට පස්සේ ආයේ පැනල් තමයි ඔලු ටික වදිනවා කුඩු වෙන්න ඔය පේනවනේ. මගේ නම් 153 දැම්මා විතරයි වදිනවා ඉතින් ආයේ සුපිරියටම. හරිද? ඉතින් උඹලත් හදාගනින් එහෙම. මං හිතනවා ඉතින් මේ ඔයාලට වීඩියෝ එකේ තිබ්බ දේවල් තේරෙන්න ඇති කියලා. මේ තේරුම් නැති කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න මං ආයේ වීඩියෝ එක ගේන්නම්. මට පොඩ්ඩක් අමතක වෙච්ච දේවල් ටිකකුත් තියෙනවා වීඩියෝ එකේදී කියන්න. මේ ඒම් ලොක් ගැන එහෙම කියන්න දේවල් ටිකක් තියෙනවා අමතක වෙච්ච. ඒම් එක ලොක් කරගන්නේ කොහොමද, මේ ඔළුවට ගහගන්නේ කොහොමද, ඒ සීන් ටික තියෙනවා. මේ සෙන්සිටිව් තමන්ගේ ෆෝන් එකට හරියන සෙන්සිටිව් ගන්න ඇප් එකක් ගැනත් තියෙනවා මං ගාව වීඩියෝ එකක්.. ඕනේ අය කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ මං අනිවාර්යෙන් වීඩියෝ එක ගේන්නම්. මේ කමෙන්ට් එකක් දාගෙන යන්න අනිවාර්යෙන්. මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා පොඩි සපෝට් එකක් ඕනේ කට්ටියකින් මේ 2K වලට යන්න. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක නවත්තනවා. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.